වෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් සම්පූර්ණ විස්තරය එසන පුවත් මගින් මෙහෙණින් වහන්සේ නමක් ලෙස පෙනී සිටීමෙන් දිවයිනේ විවිධ ප්‍රදේශවල සැරිසරමින් මෙහෙණින් වහන්සේලා හා කාන්තාවන්ට ස්වර්ණාභරණ ජංගම දුරකථන හා මුදල් සොරකම් කිරීමේ යෙදුණු කාන්තාවක සිවුරු කට්ටලයක්ද සමග බියගම රක්ගහවත්ත ප්‍රදේශයේ නේවාසිකාගාරයකදී පෙරේදා අත්තරංගොඩ ගත් බව බියගම් පොලිසිය පවසයි. මල්වාන යබරලුව ප්‍රදේශයේ පදිංචි 38 හැවිරිදි විවාහක කාන්තාවක් මෙලෙස අත්තරංගුවට පත්ව ඇත. ලද තොරතුරක් මත පරීක්ෂණ මෙහෙවා සැකකාරී අත්තරංගුවට ගෙන තිබේ. දැනට ලැබී ඇති තොරතුරු අනුව මෙම සැකකාරී කතරගම, ජායල, නුවර, පන්නවිල ආදී ප්‍රදේශවල භික්ෂුණී ආරාමවලත් විහාරස්ථානවලත් නවාතැන් ගනිමින් මහ මගදී හමුවන කාන්තාවන්ට සිය දුක පවසමින් මුදල් ආධාර ලබාගෙන ඇති අතර අවස්ථානුකූලව කාන්තාවන් රවටා ඔවුන් සත් ස්වර්ණාභරණ ජංගම දුරකථන හා මුදල් ආදිය උපක්‍රමශීලීව සොරකම් කර උකස් මධ්‍යස්ථානවලට උකස් කිරීමෙන් හා අලෙවි කිරීමත් සාවද්‍ය ලෙස මුදල් උපයාගෙන ඇති බවට තොරතුරු අනාවරණය වී තිබේ.